ඉගෙනීම විතරක් නෙමෙයි මුළු ජීවිතේම හදන්න දරුවන්ව විශ්වාසයෙන් යවන පාසලක ඉහළම තැන ඉන්න ලොකුම කෙනා මේ විදියට හැසිරෙනකොට දරුවන්ගේ ආරක්ෂාව ගැන වග කියන්නේ කවුද? පසුගිය දිනක දරණියගල ජාතික පාසලේ විදුහල්පතිවරයා කරපු දෙයක් නිසා මුළු පාසලේම සිසුන්ගේ මෙන්ම දෙමාපියන්ගේ දෙලොරත්තේ ගිහින් තිබුණා. ඒ පාසලේ විදුහල්පතිවරයා විසින් උසස් පෙළ පන්තියේ ඉගෙනුම ලබන රූමත් සිසුවියකට කර තිබූ අයුතු යෝජනාවක් නිසා. මේ සම්බන්ධව දරණියගල පොලිසියට ලැබුණු පැමිණිල්ලකට අනුව පසුගිය 27 වනදා දරණියගල පොලිසිය විසින් විදුහල්පතිවරයාව අත්අඩංගුවට ගෙන තිබෙනවා.